ඔබ එළකිරි කෝප්පයක් ගන්නා විට ඔබේ ශරීරයේ අద్භූත ගමනක් ආරම්භ වේ. මුලින්ම එළකිරිවල අඩංගු කැල්සියම්, ප්‍රෝටීන්, B12, B2, D vitamin සහ අත්‍යවශ්‍ය ඛනිජ ඔබේ කායිකව ශක්තිමත් ලෙස ඇතුළු වේ. මේ නියුට්‍රියන්ට්ස් ඔබේ අස්ථි, දත් සහ මස් පේශි ශක්තිමත් කිරීම සඳහා වඩාත් ප්‍රයෝජනවත් වේ. එළකිරි ප්‍රෝටීන් ඇමයිනෝ ඇසිඩ්ස් බවට බිඳී ශරීරයේ ටිෂූස් අලුත් කරයි, එන්සයිම්ස් සහ හෝමෝන්ස් නිපදවීමටත් උදව් කරයි. කැල්සියම් සහ D vitamin එකට කටයුතු කර අස්ථි දෘಢතා වැඩි කිරීම, අස්ථි කැඩීම වැළැක්වීම සහ ස්නායු ක්‍රියාකාරීත්වය සහාය කරයි. නියුට්‍රියන්ට්ස් රුධිරයේ ගමන් කිරීමත් සමග හදවත්, මොළය සහ රෝග ප්‍රතිරෝධ පද්ධතියත් ප්‍රතිලාභ ලබයි. B12 සහ රයිබෝෆ්ලේවින් එනර්ජි මෙටබොලිසම් වැඩි කර ඔබ සජීවී ලෙස තබා ගනී. එළකිරි ඇන්ටි ඔක්සිඩන්ට් වලින් ඔබේ සෛල ආරක්ෂා කරයි, ශරීරයේ ස්වභාවික ආරක්ෂාවට උදව් කරයි. දරුවන් සඳහා මේ විශේෂයෙන් වැදගත් වන්නේ වර්ධනය, මානසික සංවර්ධනය සහ ශක්තිමත් අස්ථි සඳහා. කෘත්‍රිම පානයන් වල අතිරේක සීනි, ප්‍රිසර්වේටිව්ස් සහ ෆ්ලේවර්ස් නොමැතිව එළකිරි ස්වාභාවිකව හානි රහිතයි. සෑම බිඳුවකින්ම healing in every drop and pure nourishment ඔබේ ශරීරයට ලබා දෙයි. එනිසා ඔබේ එළකිරි කෝප්පය මතක තබා ගන්න. එය සරල පානයක් නොවෙයි. සම්පූර්ණ ස්වාභාවික ආහාරයක්. කිරි මාමා, fresh milk, pure, natural, Sri Lankan. දිනපතා බොන්න. වෙනස දැනගන්න. කිරිමාමා ඒ සරල ආහාරය අද දිනේ රටක්ම නැවතත් එළකිරි රසට හුරු වෙන්න වග බලා ගන්නා සත්‍ය ගමනක්. කිරිමාමා අපි මේ දැනුම සමාජගත කරන ජාතික ව්‍යාපාරයක්. ඔයත් දරුවන්ට ආදරය කරන අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නම් අදම ඇනවුම් කරන්න. 071 1 4 3 6 2 9 2 WhatsApp මගින්ද කිරිමාම එළකිරි ටොෆි නිවසටම ගෙන්වා ගත හැක.